ලබා ගනිමින් සාධුවක් විද්‍යාපීඨය. 2025 17 கல்லூரிகளுக்கு விளையாட்டுப் போட்டி வரலாற்றில் 235 புள்ளிகளை பெற்று முதலிடத்தை தக்க வைத்துக் கொள்கின்றது ஊவா தேசிய கல்விக் கல்லூரி அணியினர். ඌව ශාරීරික අධ්‍යාපන විද්‍යාපීඨය 1985 වර්ෂයේදී ශ්‍රී ලංකා ශාරීරික අධ්‍යාපන විද්‍යාපීඨය වශයෙන් ඇරඹුණේ පැමිණි මේ අතිමහනීය ගමන් මගේ අද දිනේ අඛණ්ඩව විශිෂ්ටත්වයට නැවත නැවතත් පත් වෙනවා. ශ්‍රී ලංකාවේ ශාරීරික අධ්‍යාපන විද්‍යාපීඨ අතරින් ප්‍රමුඛතම විද්‍යාපීඨය බව ඌව ජාතික අධ්‍යාපන විද්‍යාපීඨය මේ අවස්ථාවේදී ඔප්පු කර අවසానයි. මං හිතන්නේ ඌව ජාතික අධ්‍යාපන විද්‍යාපීඨයේ විශිෂ්ටත්වයට සාක්ෂිකරුවන් ගණනාවක් මේ ස්ථානයේ මේ ඉදිරි පිට සිටිනවා. විශේෂයෙන්ම මේ කතික.